Welcome කියලා පිළිගන්නවා හැමෝම TᕼᗩටිKՏ YouTube channel එකට. ඉතින් ඔයාලා මේක තුවලා ඉන්නේ HTML CSS lesson series එකකින් ගේන lesson 1 video එකත් එක්ක. ඉතින් ඔයා කලින් video එක බලපු කෙනෙක් නම් මීට කලින් මම upload කරපු video එක බලපු කෙනෙක් නම් ඔයා දැනටමත් ගන්නවා අපි මේ video series එක continue කරගෙන යන්නේ VS Code use කරගෙන කියලා. ඉතින් ඔයා මම කලින් video එක බලපු නැති කෙනෙක් නම් step by step first video එකේ ඉන්න follow කරගෙන ඉන්න. එතකොට මම මෙහෙම කරන්න යන්නේ කියලා හරි idea එකක් ඔයාලා ගන්න පුළුවන්. ඉතින් මම මේ video එක ඔයාලට ගෙනාවේ පළවෙනිම කියනවා නම් CSS ගැන මේ video එකේ ගොඩක් කතා වෙන්නේ නැහැ. ඉතින් මේ video බලන ඔයා VS Code ගැන දන්න කෙනෙක් වෙන්න පුළුවන්, VS Code ගැන නොදන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් ඒ හැමෝටම හරියන විදිහට videos create කරන්න ඕන නිසා මම මේ video එකෙන් ඔයාලට කියලා දෙනවා VS Code එකේ folder එකක් හදලා ඒ folder එක ඇස්සේ file එකක් හදලා හරිය විදිහට project එකක් continue කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සියල්ල තමයි මම මේ video content එක හදන්නේ. මේ සියල්ල අන්තර්ගත කරලා ඉතින් වැඩි කතා නැතුව අපි යමු video එක skip නොකර බලලා හරි idea එකක් බලන්න. ඉතින් දැන් ඔයා කලින් video එක බලලා VS Code දැනටමත් download කරගෙන නැති කියලා මම හිතනවා. ඉතින් දැන් මම මේ විදිහට VS Code open කරගන්නවා. ඉතින් මේ තමයි මගේ version එක පෙන්වන විදිය. ඉතින් ඔයාලගේ versions වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ home page එක කියන්නේ ඒකේ interface එක එක විදිහට තියෙන්න පුළුවන්. මොකද version එකෙන් version එකට ඒව පොඩ එහෙට මෙහෙට වෙනස් වෙන නිසා. ඉතින් පළවෙනියම මම ඔයාලට කලින්ම කිව්වා folder එකක් open කරගන්න මම කියලා දෙන්න කියලා හරි විදිහට. ඉතින් folder එකක් open කරගන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඔයාලට මෙතන පේනවා ඇති open folder කියලා තියෙනවා. open folder යන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා new folder කියලා. new folder ගිහලා folder එකක් create කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ top එකේ තියෙනවා files වලට ගිහිල්ලා open folder ගිහිල්ලා folder එකට යන්න පුළුවන්. ඉතින් ගොඩක් ක්‍රම තියෙනවා folders වලට යන්න. ඉතින් මෙන්න මෙතන මේකේ version එකෙන් version එකට interface එක වෙනස් නිසා මම හැමෝටම common වෙන විදිහට මෙන්න මේ files වලින් folder එකක් open කරගන්න විදිය කියලා පෙන්නන්න. ඉතින් ඒ ඔක්කොමන්ටම කලින් ලේසි ක්‍රමය තමයි ඕකට ගිහලා folder එකක් open කරගෙන ඉන්නට වැඩිය ඔයා යන්න desktop එකට හරි ඔයා කැමති තැනකට යනවා PC එකේ. මට ඔයාලට කියලා දෙන්න ලේසි වෙන හින්දා මම desktop එකට යන්න. ඉතින් desktop එකට ගිහලා මම හිතනවා ඔයාලා හැමෝම folder එකක් open කරන්න ගන්නවා කියලා. ඉතින් දන්න කෙනෙක් ඉන්නවනම් මම පොඩ්ඩක් කියලා දෙන්න. right click කරාට පස්සේ ඔයාලට dialog box එකේ new කියලා දෙනවා. ඉතින් new ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් folder shortcuts server මේක ගොඩක් තියෙනවා. ඉතින් top එකේම තියෙනවා folders කියලා. ඒ folders දැන් create click කරපුවාම මෙන්න මේ විදිහට empty folder එකක් ඔයාලට create වෙනවා. ඉතින් මේ folder එක දැන් ඔයාලට පුළුවන් rename කරගන්න. ඉතින් ඒකත් ඒ වෙලාවෙම rename කරගන්න පුළුවන්. මම දැන් ඒක වෙන පැත්තකට click කරපු හින්දා ඒක disappear වුණා. ඉතින් මම නැවත පාරක් right click කරලා rename කළා. මම මේක rename කරගන්නවා project 1 කියලා මම දෙන්නම්. ඉතින් මම කැමති name එකක් දීලා මේක enter කරලා මෙන්න මේ විදිහට folder එක හදාගන්නවා. ඉතින් folder එක හදාගෙන ඉවර වුණාට පස්සේ ඔයාලට තියෙන නැවත වතාවක් VS Code එකට යන්න. ඉතින් ඔයාලට මම නැවත වතාවක් පෙන්නන folder එක මේ තියෙන අපි හදාගත්ත folder එක project 1 කියලා. ඉතින් ඕන දැන් මම නැවත වතාවක් VS Code එකට ගියා. ඉතින් දැන් බලන්න දැන් අපි ඒ හදාගත්ත folder එක අස්සට කොහොමද හරි විදිහට VS Code වලින් යන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් files යන්න. files ගිහිල්ලා ඔයාලට පොඩ යටට යද්දි හතර වෙනියට විතර තියෙනවා open folder කියලා. ඉතින් open folder ගියාම ඔයාලට මෙතන ඔයාගේ folder එක create කරපු location එක තෝරගන්න ඕන. ඔයා downloads වල create කරනවා නම් downloads වල ඔහොම ඔයා folder එක open කරපු location එකට යනවා. ඉතින් මම desktop එකේ තමයි folder එක create කරේ. ඉතින් මම desktop වලට ගියාම මම create කරපු folder එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ folder එක select කරලා select folder දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් double click කරන්න පුළුවන්. ඒ කැමති දෙකකින් එකක් කරපුවාම අපිට මෙන්න මේ විදිහට ඔයාලට project 1 කියලා VS Code වලින් එන්න ඒ folder එක open වෙනවා.
ඉතින් මෙන්න මේ විදිහට ෆෝල්ඩර් එක ඕපන් වුණාට පස්සේ අපි මේ ෆෝල්ඩර් එක ASCII තමයි මේ ප්‍රොජෙක්ට් එක බිල්ඩ් කරන්නේ. ඉතින් ඒකට අපිට කරන්න ඕනේ ඔයාලට දැන් පේනවා ඇති අපි ෆෝල්ඩර් එක සේව් කරපු නේම් එක මෙන්න මේ VS Code එකෙත් මෙන්න මේ විදිහට appear වෙලා තියෙනවා folder 1 කියලා. ඉතින් එන්න ඒක එහා පැත්තේ ඔයාලට පොඩි icons ටිකක් පේනවා new file new folder ඔය වගේ පොඩි icons ටිකක් පේනවා. ඉතින් පළවෙනි icon එක ඔයාලට බලා ගන්න පුළුවන් new file. ඉතින් new file කියන එක තැනට ක්ලික් කරපුවාම ඔයාලට මෙතන new file එකක name එකක් දෙන්න ඕන. ඉතින් new file ගිහිල්ලා දැන් අපි පළවෙනි HTML වලින් කෝඩ් කරලා ඊට පස්සේ ඒ කෝඩ් එක CSS යොදාගෙන ඩිසයින් කරන්න යන නිසා පළවෙනිම අපිට ඕන වෙන්නේ HTML ෆයිල් එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි HTML basics codings ටික කරද්දී අපි සාමාන්‍යයෙන් මේ ෆයිල් එකට index කියලා හඳුන්වන්නේ. ඉතින් ඔයාලට වෙන නමක් දෙන්නත් පුළුවන් ඒක කිසි ප්‍රශ්නයක් නෑ. මම index කියලා දෙන්නම්. index මම දුන්නේ index කියලා ඔයාලට වෙන නමක් දුන්නා කියලා මොකද ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් විශේෂ දේ තමයි අපි notepad වල කරා වගේමයි මෙතනදී මේකේ file extension එක .html කියලා දෙන්න ඕන. ඉතින් දැන් මම file name එක දුන්නා index කියලා ඊට පස්සේ dot කියලා html කියලා දුන්නා. ඉතින් ඒ විදිහට html කියලා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් enter කරගන්න. ඉතින් enter කරගත්තට පස්සේ ඔයාලට දැන් පේනවා අපේ file එක මෙන්න මෙතන create වුණා. ඉතින් මේ තියෙන්නේ අපේ HTML file එක. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ HTML file එකේ ඔයාගේ coding part එක කරගන්න. ඉතින් ඒ වගේම තමයි තව file එකක් අපිට create කරගන්න පුළුවන් CSS වලට. අපි CSS වලින් HTML codes කරාට පස්සේ අපි web page එක design කරද්දී අපි තව ඉස්සරහට බලමු CSS file එකක් open කරගන්නේ කොහොමද කියලා. දැන් අපිට CSS file එකක් ඕනේ නැහැ. අපි ඉස්සරහට videos වල CSS file එකක් open කරගමු. ඉතින් දැනට ඔයා folder එකකට ගිහිල්ලා ඊට පස්සේ folder එකෙන් HTML file එකක් open කරගන්න දැනගත්තාම හොඳම ප්‍රමාණය. ඉතින් මේ වීඩියෝ එකෙන් මට කියලා දෙන්න ඕන උනේ මෙච්චරයි. ඉතින් මම තව පොඩි shortcut එකක් කියලා දෙන්නම්. ඉතින් දැන් අපි මේ ඉන්නේ HTML file එක ASCII. ඉතින් දැන් අපි මොන හරි web page එකක් develop කරන්න ගත්තාම අපිට HTML template එක මුලින්ම type කරගන්න ඕනනේ. ඉතින් ඒ අපි keyboard එකෙන් එන්නේ template එක type කරගන්න නැතුව ඒක automatically ගන්න පොඩි shortcut එකක් මම මෙතන කියලා දෙන්නම්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ symbol එක type කරන්න. ඉතින් මේ symbol එකෙන් පස්සේ abbreviation එකෙන් පස්සේ enter ඔබපු ගමන් ඔයාලට පේනවා automatically ඔක්කොම appear වුණා template එක. ඔයාලට මතකද මම මොනවද කරේ කියලා? abbreviation symbol එක use කරලා symbol එක use කරලා enter කරපු ගමන් automatically template එක ආවා. ඉතින් මෙතන අනවශ්‍ය දේවලුත් ගොඩක් තියෙනවා. ඉතින් ඒවා කපලා දාන්න පුළුවන්. මෙන්න මේ කිසිම දෙයක් අදාළ වෙන්නේ නැහැ. මේවා මොනවද කියලා දැනගන්න ඕනේ නැහැ. අපි ඉස්සරහට අපි ගොඩක් දුරට ලොකු web pages හදද්දී ඒවා ගැන මම කියලා දෙන්නම්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා doc type HTML කියලා. ඒ කියන්නේ අපි HTML මොන version එකද පාවිච්චි කරන්නේ කියලා HTML5 use කරනවා කියලා තමයි ඔතනින් සඳහන් කරන්නේ. ඉතින් ඔබ තිබ්බා කියලා ප්‍රශ්නකුත් වෙන්නේ නැහැ. ඔබ නැතුව අපි වැඩේ කරන් ගියා කියලා කිසි ප්‍රශ්නකුත් වෙන්නේ නැහැ. ඕක මමත් තියෙනවා HTML5 අපි use කරන නිසා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් HTML language EN කියලා. ඒ කියන්නේ අපි මේ use කරන්නේ English language එක කියලා. ඉතින් ඒක ඕන වෙන්නේ නැහැ. අපි කොහොමද ඒක තමයි use කරන්නේ. ඉතින් මෙන්න මේක මම ඔයාලට දැන් කියන්නම්. ඉතින් මෙන්න මේ line එක ඔයාලට ඕන වෙන්නේ නිකමට හරි ඔයා language එක මාරු කරනවා නම් HTML lang කියලා equal දීලා තමයි ඔයාගේ language එක මෙන්න මෙතන mention කරන්න ඕනේ. ඉතින් මේක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කරන නිසා අපිට මේ ලයින් එක ඕන වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ටෙම්ප්ලේට් එක තියෙන්නේ. ඉතින් ටයිටල් එක වලට බලා ගන්න පුළුවන්. ඒක ස්ටෑන්ඩඩ් විදිහට ડોකියුමන්ට් කියලා අවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් මාරු කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න අපි HTML basic template එක automatically ගත්තා. ඉතින් දැක්කද? අර කලින් වීඩියෝ වලත් මම කිව්වා මේ වගේ shortcuts ගොඩක් තියෙනවා මේ වගේ text edit එකක් use කරනවා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ shortcuts ගොඩක් තියෙන නිසා තමයි මම කලින් HTML theory
ටැක්ස් කරන ගන්න පුලෙසන් සීරිස් එකක් තියෙන මේ වගේ එකකින් කරේ නැත්තේ මම නෝට්පැඩ් යූස් කරේ නෝට්පැඩ් වල කිසිම ෂෝට්කට් එකක් නැති නිසා. ඉතින් මේ වගේ VS Code වගේ දෙයක් යූස් කරද්දී ගොඩක් ෂෝට්කට්ස් තියෙනවා. මම වැදගත් වෙන දේවල් ඉස්සරහට කියලා දෙන්නම්. දැනට දැනගන්න abbreviation sign එකකින් enter කරපු ගමන් ඔයාලට template එක automatically එනවා. ඉතින් මම දැන් මේ වීඩියෝ එකේ ඔයාලට පළවෙනියෙන් කියලා දුන්නා folder එකක් create කරගන්නේ කොහොමද? ඒ folder එක VS Code use කරලා open කරගන්නේ කොහොමද? ඊට පස්සේ folder එකේ ආය HTML file එකක් open කරගන්නේ කොහොමද? ඒ වගේම HTML basic template එක automatically ගන්න කොහොමද කියලා මම කියලා දුන්නා. ඉතින් මම හිතනවා මේ හැමදේම ඔයාලට හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් අපි ඊළඟ videos වල ගොඩක් දේවල් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයාත් HTML CSS ගැන ගොඩක් දේවල් දැනගන්න ආස කෙනෙක් නම් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක touch කරලා alert එකකින් ඉන්න. ඒ වගේම තමයි මේ video එක useful කියලා හිතුණා නම් video එක like කරන්න. ඒ වගේම මේ දේවල් දැනගන්න යාළුවන්ට දැනගන්න කැමැත්තෙන් ඉන්න යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නකම් අදට සමුගන්නවා. එතකන් ගිහින් එන්න. ජය වේවා.